යටිපතුලේ ඉඳලා හිස දක්වාම මේ මලකඳ දිහා බලනවා. එතකොට බුදුරජාණන් වහන්සේ හරි පුදුම සහගත පෙළහරක් කළා. ඒ පෙළහර තමයි සොහොනට දාපු මලකඳ දවස් ගාණක් ගත වෙනකොට යම්සේ කුණු වෙලා යනවද? ඒ කුණු වෙලා යන ස්වභාවය කුල්ල ස්වාමීන් වහන්සේට ඒ වෙලාවෙම පේන්න කන්න එහින් මෙහින් සත්තු ඇවිල්ලා ශරීරවලට අනිත් ස්ත්‍රීන්ගේ අනිත් පුරුෂයන්ගේ ශරීරවලට හිතින් ඇලුනත් ඒ ශරීරවලටත් වෙන්නේ මේක නේද මේ ශරීරයේ ඇත්ත ස්වභාවය කියලා ලොකු වැටහීමක් ලොකු අවබෝධයක් කුල්ල ස්වාමීන් වහන්සේගේ හිතට ආවා.